රාජ සභාවේ මංගල සභා රැස්වීමට පැමිණි ඔබ සියලු දෙනා පිළිගැනීම. සභාපතිවරයා වශයෙන් මට තමයි කාර්යය කරන්න තියෙන්නේ. පළාත් පාලන මැතිවරණයෙන් පසු අද දිනයට මම හිතන්නේ මඩුල්ල ප්‍රාදේශීය සභාවේ හත්වෙනි සභා වාරය තමයි ආරම්භ වන්නේ. ඉතින් මේ සඳහා සහභාගී වෙනවා මඩුල්ල ප්‍රාදේශීය සභාවේ අපේ ගරු ලේකම්තුමිය, ඒ වගේම උප සභාපතිතුමන් ඇතුළු ගෞරවනීය මන්ත්‍රීතුමන්ලා සහ මන්ත්‍රීතුමන්ලා සියලු දෙනා. ඒ සියලු දෙනාගෙන් අවසරයි. ඒ වගේම අද දවසේ මෙතන සම්බන්ධ වෙනවා මඩුල්ල ප්‍රාදේශීය සභාවේ අපේ ඒ විධායක නිලධාරි මහත්මයා කීප දෙනෙක්, එතුළු කාර්ය මණ්ඩලය. ඒ වගේම ප්‍රේක්ෂකයින් විදියට කීප දෙනෙක් සම්බන්ධ වෙනවා. ඒ සියලු දෙනාගෙන්ම අවසරයි. අද දවසේ මඩුල්ල ප්‍රාදේශීය සභාවට ඒ සභාවේ මංගල සභා රැස්වීමට පැමිණි ගරු ලේකම්තුමිය මුලින්ම පිළිගනු ලබනවා. ඒ වගේම උප සභාපතිතුමන් ඇතුළු ගරු මන්ත්‍රීතුමන්ලා සහ මන්ත්‍රීතුමන්ලා සියලු දෙනා ඉතා ආදරයෙන් ගෞරවයෙන් පිළිගැනීම සිදු කරනවා. ඒ වගේම මෙයට සහායක් ලබා දෙන අපේ කාර්ය මණ්ඩලයේ ඒ සියලු දෙනාමත් ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. ඒ වගේම අද දවසේ මේ කටයුත්ත නැරඹීම සඳහා ප්‍රේක්ෂකයින් වශයෙන් පැමිණි ඔබ සියලු දෙනාත් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. බොහොමත්ම ස්තුතියි.